පියුමි හංසමාලි කියන්නේ ලංකාවේ කොයි කවුරුත් හොඳින් දන්න හඳුනන ජනප්‍රිය චරිතයක්. ඇය රංගනයෙන් දායක වුණේ සීමිත නිර්මාණ කිහිපයකට වුවත් ඇය වටා විශාල රසික පිරිසක් නිර්මාණය වෙලා ඉන්නවා. පියුමි පහුගිය කාලය පුරාවටම ජීවත් වුණේ ප්‍රගීත් එක්ක. මේ දෙන්නගේ ආදර කතාව රටම දන්නවා. කොහොම වුණත් ප්‍රගීත්ගේ වෙනත් සම්බන්ධයක් ගැන පියුමිට දැනගන්න ලැබෙන්නේ මේ අතරෙදි. ඉතින් ඒ ගැන තමන්ගේ රසික රසිකාවියන්ට කියන්න වගේම ප්‍රගීත් කරපු කැත වැඩේ ගැන කියලා ඔහුට ප්‍රසිද්ධියේම දෝෂාරෝපණය කරන්නත් පියුමි මැලි වුණේ නැහැ. කොහොම වුණත් මේ සිදුවීම නිසා පියුමි මේ දවස්වල ඉන්නේ හිත් වේදනාවෙන්. ඒ වගේම කලකිරීමෙන්. ඒ නිසා වෙන්නට ඇති ඇය මුහුණු පොතට සංවේදී වීඩියෝවක් එකතු කරලා තිබුණා. ඒකට ගොඩක් දෙනෙක් කමෙන්ට් කරලත් තිබුණා. ඒ අතරින් එක් තරුණියක් මෙවැනි කතාවක් කියලා තිබුණා. රූපයෙන් රැකුණු ආදරයක් මේ ලෝකෙ නැහැ. ඕනම පිරිමියෙක් සදහටම නවතින්නේ චරිතවත් ගැහැණියක් ළඟ විතරයි. ප්‍රගීත් තමන්ගේ ජීවිතේ ගත්ත තීරණයක් ඒකත්. හැබැයි පියුමි නම් මේ කිසිම දෙයකට මොකුත් කියලා තිබුණේ නැහැ..